අයිබෝවන් කියල පිළිගන්නවා අදත් වූ කොල්ලන් හැමෝම. අද මම ආවේ බබාගේ බර වැඩි කරගන්න වීඩියෝ පෙළ යටතේ තුන්වෙනි වීඩියෝ එක අරගෙන තුන්වෙනි රෙසිපි එක. මම අද හදන්නේ අල ඔම්ලට් එකක්. අල කියන්නේ බබාගේ බර වැඩි කරගන්න උදව් වෙන දෙයක්, වගේම බිත්තර කියන්නේ බබාගේ බර වැඩි කරගන්න උදව් වෙන දෙයක්. එනිසා අපි මේ දෙක එකට එකතු කරලා අද ඔම්ලට් එකක් හදමු. මේක හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඒ වගේම ලොකු බබාලටත් පොඩි බබාලටත් දෙකොල්ලන්ටම මේ අල ඔම්ලට් එක දෙන්න පුළුවන් අපිට. එහෙනම් එකතු වෙන්න අද අපි හදමු අල ඔම්ලට් එක. අපිට අල ඔම්ලට් එක හදාගන්න මේ දේවල් ටික තමයි යෝනි වෙන්නේ. මම ඊට කලින් අල ඔම්ලට් එකක් ගෙනාවා ඔයගොල්ලන්ට, එක ටිකක් ලොකු බබාලට. මේ තියෙන්නේ තඹ ගත්ත කුඩා අල ගෙඩියා. මේ විදිහට කුඩාවට කැලි කපලා තියෙන්නේ. මෙතන තියෙනවා සුදු ලුණු, කරපිංච සහ රතු ලුණු. ඊට අමතරව ලුණු ටිකක්, බිත්තර එකක් සහ ගම්මිරිස් කුඩු. අවුරුද්ද රඩ බබාලට ඕගොල්ලන් මේක හදලා දෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් ලුණු ගම්මිරිස් එකතු කරගන්න ගැන සැලකිලිමත් වෙන්න. ඊට පස්සේ ගෑරුප්පක් අරගෙන මේ විදිහට අල ටික සහ මේස් ටික, අල ටික හොඳට පොඩි කරගෙන මේ ටික ඔක්කොම කලවම් කරගන්නවා. මම ගොඩාක්ම අල එක පොඩි කරගන්නේ, පොඩි කෑලි හිටින විදිහට තමයි මම අල එකක් ගන්නෙ. ඔයගොල්ලන්ට පුළුවන් පුංචි බබාලට දෙනවා නම් අල එක ඒ කලින් හොඳට පොඩි කරගෙන ඉන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත මිශ්‍රණය. දැන් අපි මේක සාමාන්‍ය ඔම්ලට් එකක් හදන විදිහටම තමයි අපි හදන්නේ. මේ විදිහට pan එකකට තෙල් ටක් එකතු කරලා මේක ටිකක් හොඳට රත් වෙනකොට අපිට පුළුවන් ඔම්ලට් එක දාගන්න. දැන් අපි තෙල් එක රත් කරගෙන තියෙන්නේ. මේකට අපි හදාගත්ත ඔම්ලට් මිශ්‍රණය මෙහෙම දානවා. මේක දැන් අපි අඩු ගින්දරේ තමයි මේක හදා ගන්න ඕනේ. උඩින් පියනකින් වහලා අපි මේක අඩු ගින්දරේ හදා ගන්න ඕනේ. මේ තියෙන්නේ අපි අඩු ගින්දරේ හදාගන්න ඔම්ලට් එක. දැන් මම මේක අනිත් පැත්ත හරවලා මේ විදියටම තව ටිකක් තියෙනවා. මේ තියෙන්නේ මම අනිත් පැත්ත හරවගත්ත ඔම්ලට් එක. මේ තියෙන්නේ අපි හදාගත්ත අල ඔම්ලට් එක. ඕගොල්ලන් දැක්කනේ ලොකු දෙයක් නෑ. හරි මික්මනින් අපි මේක හදාගත්තා. අපිට පොඩි කාලයක් යන්නේ අල ටික තඹ ගන්න එක විතරයි. ඕගොල්ලන්ටත් පුළුවන් බබාලගේ බර වැඩි කරගන්න මේ වගේ ඔම්ලට් එකක් හදලා කෑම එකට එකතු කරන්න. මොකද මේ වර්ග දෙකෙන්ම බබාගේ බර වැඩි වෙන්න උදව් වෙනවා. ඒ නිසා අපිට පුළුවන් වෙන වෙනම දෙන්නේ නැතුව මේ වගේත් අපිට එකට එකතු කරලා දෙන්න. ඒ වගේම මේක අපිට පුළුවන් බබාට ස්නැක් එකක් විදිහට දෙන්න. මොකද කෑම වේලට එකතු කරලා දෙනකොට සමහරවිට බබා ඔක්කොම කන්න නැති වෙන්න ඉඩ තියෙනවා. කලින් යම් දෙයක් බබා කාපු නිසා. ඒ නිසා අපිට පුළුවන් මේ වගේ දෙයක් අපිට හදලා දෙන්න ස්නැක් එකක් විදිහට. එතකොට අපිට පුළුවන් මේ ඔක්කොම බබාට කවා ගන්න. එහෙනම් ඕගොල්ලොනුත් මේ වගේ පුංචි දෙයක් බබාලට හදලා දෙන්න. හරිම ලේසි පහසුයි. පුංචි වෙලාවක් අපිට යන්නේ. අදට ධෝනි අම්මයි යනවා. ආයෙමත් දවසක මේ වගේ දෙයක් අරගෙන එන්න බලාපොරොත්තු වෙයි. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඕගොල්ලන් හැමෝටම. Thank you.